දිවෙහි භාෂා පාඩම් මාලාවේ 22 වෙනි පාඩමෙන් අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ වෙළඳපළට ගියාම එළවලු මිලදී ගන්න ආකාරය. ඒ වගේම මේ එළවලු වලට කියන නම් මේ පාඩමෙන් සාකච්ඡා කරනවා. මේ පාඩම අවසානයේ අපි කියලා දීපු වචන උපයෝගී කරගෙන ඒ අනුසාරින් වාක්‍ය නිර්මාණය කරලා පැවරුමක් විදියට පහලින් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකට දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි මේ තාක් ගෙන ආපු පසුගිය පාඩම් ඔයා තාමත් නැරඹුවේ නැත්නම් ඒ පාඩම් මාලාවත් නරඹන්න කියලා ආරාධනා කරනවා. හොඳයි. එහෙමනම් අපි පාඩමට යමු. එළවලු වලට කොහොමද අපි දිවෙහි භාෂාවෙන් කියන්නේ? එතකොට අපි දිවෙහි භාෂාවෙන් එක මෙන්න මෙහෙම කියනවා. තරුකාරි තරුකාරි දෙන්න දී බල දී බල මට මිරිස් ග්‍රෑම් 250ක් දෙන්න. දී බල තුයිස්ත ෆන්සාස් ග්‍රාම් මිරුස් දී බල තුයිස්ත ෆන්සාස් ග්‍රාම් මිරුස් මට මිරිස් ග්‍රෑම් 500ක් දෙන්න. දී බල ෆස්සතේක ග්‍රාම් මිරුස් දී බල ෆස්සතේක ග්‍රාම් මිරුස් මට මිරිස් කිලෝ එකක් දෙන්න. දී බල 1 කිලෝ මිරුස් දී බල 1 කිලෝ මිරුස් ලූණු ෆියා ෆියා සුදු ලූණු ලොණු මෙදු ඉඟුරු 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 අල අලුවි අලුවි වම්බටු බෂි බෂි පරිප්පු මුගු මුගු වට්ටක්කා බරබෝ බරබෝ කරිවිල ෆාග ෆාග දෙහි ලුම්බෝ ලුම්බෝ කරපිංචා හිකන්දිෆයි හිකන්දිෆයි රම්පා රාම්බාෆයි රාම්බාෆයි. හොඳයි. අදට අපි මේ 22 වෙනි පාඩමෙන් සමුගන්නවා. මේ පාඩමෙන් අපි කියලා දීපු වචන උපයෝගී කරගෙන ඒ හැම එළවලුවකින්ම ග්‍රෑම් 250ක් 500ක් කිලෝ එකක් ඉල්ලන්නේ කොහොමද කියලා වාක්‍ය නිර්මාණය කරලා පැවරුමක් විදියට පහලින් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකට දාන්නත් අමතක කරන්න එපා. අපි මේ කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් මතකයේ තබාගෙන නිතර පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටාම කෙටි කාල සීමාවකදී දිවෙහි භාෂාවෙන් අදහස් හුවමාරු කරගන්න, දිවෙහි භාෂාව අවබෝධ කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මේ ගෙනෙන පාඩම් මාලාව හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත්, තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබට හිතෙන දේ පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා.